අපේ අන්තිම පාඩමේදී අපි මෙන්න මෙහෙම පැස්කල් කෝඩ් එකක් තමයි බැලුවේ. එතකොට මේ පැස්කල් කෝඩ් එකක් නිර්මාණය වෙන්න ඕන කරන ආකෘතියක් තියෙනවා. අපිට ඕන විදිහට පැස්කල් කෝඩ් එකක් හදන්න බෑ. ඒ ආකෘතිය දිහා බැලුවොත් පැස්කල් කෝඩ් එකේ මෙන්න මේ පළවෙනි ලයින් එක මම මේකට එක කියලා ගන්නම්. අපි ඒකට කියන්නේ වැඩසටහන හැඳින්වීම. වැඩසටහන හැඳින්වීම තියෙනවා උඩම. ඊළඟට මෙන්න මේ දෙකම එකට ගත්තාම ඒකට අපි කියනවා දෙවැනි එක විචල්්‍ය සහ නියත වෙන් කිරීම කියලා කියනවා. විචල්්‍ය සහ නියත වෙන් කිරීම. මේකට අපි 3 කියලා ගම්මු. තුන්වෙනි එක වැඩසටහන ආරම්භය. මේ ටික අපි 4 කියලා ගමු. ඒක තමයි ප්‍රෝග්‍රෑම් බොඩි එක. අන්තර්ගතය. මේකට අපි 5 කියලා ගමු. 5 තමයි අවසානය. හරි. පැස්කල් වැඩසටහනක ඔන්න ඔය ආකෘතිය තියෙන්න ඕන. මොනවාද ආකෘතිය? වැඩසටහන හැඳින්වීම තියෙනවා. දෙවණියට අපි විචල්්‍ය හා නියත වෙන් කරන්න ඕන. ඊළඟට වැඩසටහනේ ආරම්භය begin එක. ඊළඟට වැඩසටහනේ අන්තර්ගතය කෝඩින් ටික. ඊට පස්සේ වැඩසටහනේ අවසානය. අපිට ඕවා කොයිම වෙලාවකවත් මාරු කරන්න බෑ. උදාහරණයක් විදිහට begin එක උඩට දාලා විචල්්‍ය නියත වෙන් කරන ඒවා පාතට දාන්න බෑ. ඔය පිළිවෙලටම පැස්කල් වැඩසටහනක් තියෙන්න ඕනේ. ඒකයි ඒක ආකෘතිමය පරිගණක භාෂාවක් කියලා කියන්නේ. ඊට අමතරව අපිට විශේෂ දේවල් කීපයක් අඳුන ගන්න තියෙනවා. මම දැන් මේ හයිලයිට් කරන්නේ එදා අපි එක පාටකින් ලියපුවා. ඔයාලට මතක ඇති එදා අපි නිල් පාටින් ලිව්වා ප්‍රෝග්‍රෑම් මෙන්න මෙතන මේ ඉන්ටීජර් කියන වචනේ var const begin write read write ln end මෙන්න මේ වචන ටික. එහෙනම් මේ highlight කරලා මම කහ පාටින් තියෙන්නේ මෙන්න මේවට අපි කියනවා ඇවිරුණු පද. ඇවිරුණු පද කියලා කියනවා. මෙතන ඊ අකුරක් තව මදි. මෙතන right මෙතන ඊ අකුරකුත් තියෙන්න ඕන. හරි. ඇවිරුණු පද කියලා කියනවා. ඊළඟට ඇවිරුණු පදත් එක්කම අපිට ආපහු කතා කරන්න පුළුවන් જાතියක් තමයි මම තව පාටකින් highlight කරන්නම් ඒ ටික. මෙන්න මේවා area of a circle කියන වචනේ A කියන එක R කියන එක PI කියන එක ඊළඟට මෙතන R කියන එක මෙතන A කියන එක මෙතන PI කියන එක මෙතන R කියන එක මෙතන R කියන එක මෙතන A කියන එක. අපි එදා ලියපු එකේ මේ enter radius area is කියන අනික් වචන දෙකත් 22 බෙදීම හතත් ওই පාඩරම තමයි ලියලා ඇත්තේ. ඒ වුණාට මේ ටික විශේෂයි. එතකොට මේ පාඩ මම පාවිච්චි කරේ මොනවටද? අපි ඒවට කියනවා හඳුන්වන identifier. එතකොට ඕගොල්ලෝ අනික් ටිකට වෙන පාටක් highlight කරගන්න. එතකොට ඒක වෙනම අඳුර ගන්න පුළුවන්. ඒක අපි ඊට පස්සේ බලමු. හඳුන්වන වලට පස්සේ අපි ආයෙ කතා කරන විශේෂ දෙයක් තමයි මෙන්න මේ දේවල් ටික. මෙතන තියෙන වරහන සහ තිත්කමාව මේ තිත් දෙක මේ කමාව මේ තිත්කමාව මේ තිත්කමාව මෙතන මේ වරහන සහ උද්ෘත පාට මෙතන වරහන සහ උද්ෘත පාට තිත්කමාව මෙතන වරහන් ඒ වගේම තිත්කමාව මෙතන තිත්කමාව මෙතන වරහන් උද්ෘත පාට
කමාව උද්දෘත පාඨ මේ වරහණ සහ තිත් කමාව. මෙතන තිත. පැස්කල් ප්‍රෝග්‍රෑම් එකේ ඔන්න ඔය දේවල් ටික මේ පාටින් අපි හයිලයිට් කරලා පෙන්නන්නේ පැස්කල් ප්‍රෝග්‍රෑම් එකේ තියෙන කාරක රීති. හරි කාරක රීති කියන ඒවා. සින්ටැක්ස්. ඊළඟට මම තව පාටකින් ඕගොල්ලොන්ට හයිලයිට් කරලා පෙන්නන්නම් තව දෙයක්. ඒව තමයි මෙන්න මේ සමාන ලකුණ, මේ බෙදීමේ ලකුණ, මෙන්න මේ 32යි සමාන ලකුණ, ගුණ කිරීම, මේ වගේ ඒවා. ඒවට අපි පැස්කල් වලදී කියනවා කාරක ඔපරේටර්. ඒවට අපි පැස්කල් වලදී කියනවා කාරක ඔපරේටර්ස්. එතකොට ඉතුරු වෙලා තියෙන්නේ මොනවද ඉතුරු වෙලා තියෙන්නේ? මෙන්න මේ ටික. 22 අපි තව ටිකක් පේන එකකින් හයිලයිට් කරමු මේ ටික. 22 7 enter radius කියන ටික ඒ 32ත් එක්කම මෙතන area is කියන එක ඒ 32ත් එක්කම මෙන්න මේ පාටින් මම පෙන්නන්නේ පැස්කල් ප්‍රෝග්‍රෑම් එකේ තියෙන මොනවද ඒවට කියන්නේ අක්ෂර සහ ඉලක්කම් සහ වචන අකුරු ඉලක්කම් වචන ඒවා සාමාන්‍ය දේවල්. ඒතර පැස්කල් ප්‍රෝග්‍රෑම් එකක් ඇතුලේ ඔන්න ඔය දේවල් තියෙන්න ඕන. ඔය දේවල් තමයි අපි පැස්කල් ක්‍රමලේඛනයේදී ඉගෙන ගන්න ඕන ඒවා. පැස්කල් පරිගණක ක්‍රමලේඛනයක ආකෘතියක් තියෙනවා කියන එක අපි සටහන් කරගමු. ලියා ගන්න මෙහෙම. පැස්කල් වැඩසටහනක් පහත දැක්වෙන ආකෘතියන්ගෙන් සමන්විත විය යුතුය. එතකොට ඕගොල්ලෝ ඒ ආකෘතිය පෙන්වන්න මෙන්න මේ දේවල් පෙන්වන්න ඕන. ඉස්සලාම් ප්‍රෝග්‍රෑම් එක අර කලින් ලියපු එකේ ලයින් නම්බර්ස් දාගන්න 1 මේ දෙක 1ට 2 3 මේ ටික 4 5 අංක දාලා පාතින් ඒ අංක ටිකට අදහස් ටික ලියන්න 1 2 3 4 5 කියලා ඉලක්කම් දාලා වැඩසටහන හැඳින්වීම විචල්්‍ය හා නියත වෙන් කිරීම වැඩසටහන ආරම්භය අන්තර්ගතය අවසානය. ඊට පස්සේ මම මේ පාට කරලා තියෙන විදිහට ඕගොල්ලෝ නිල් පාටින් ඉන්නේ මම මේ ප්‍රෝග්‍රෑම් VAR ඒවා ලිව්වේ ඇවිරුණු පද. එතකොට ඕගොල්ලෝ නිල් පාටින් බෝලයක් ඇඳලා ඒක ඉස්සරහින් ලියා ගන්න ඇවිරුණු පද. ඊට පස්සේ ඊළඟ පාට ලියා ගන්න ඒකට හඳුන්වන. ඊළඟට දැන් ඕගොල්ලෝ අක්ෂර සහ ඉලක්කම් වචන වෙනම පෙන්වන්න ඕන නම් හයිලයිට් පෙන් එකෙන් ඒ ටික හයිලයිට් කරලා ඒ ටික එහෙම පෙන්වන්න. ඒ විදිහට මෙන්න මේ කොටස් පහ ඇවිරුණු පද හඳුන්වන පැස්කල් ප්‍රෝග්‍රෑම් එකේ තියෙන වර්ග දේවල් ඇවිරුණු පද හඳුන්වන කාරක රීති කාරක සහ අක්ෂර ඉලක්කම් වචන තව පැත්තක ලියා ගන්න. එතකොට ඔය ටික ඕගොල්ලෝ ලියලා ඉවර කරගන්න ඕන මේ කොටස් පහයි මේ කොටස් පහයි. අර උඩ තියෙන වැඩසටහනට සම්බන්ධ කරගන්න එක. හරි අපි මේ එක කොටස් ගැන කතා කරමු. මොනවාද ඇවිරුණු පද කියන්නේ? මේ වැඩසටහන් හැඳින්වීම විචල්්‍ය නියත වෙන් කිරීම වැඩසටහන ආරම්භය ඒ වගේම අන්තර්ගතය අවසානය කියන ටික අපි ප්‍රෝග්‍රෑම් ලියද්දි තමයි බලන්නේ. ලියන්න නම් අපි මෙන්න මේ දේවල් පහ ඉගෙනගෙන ඉන්න ඕන. මොකද මේ දේවල් පහ තමයි පැස්කල් වැඩසටහනක අන්තර්ගතයේ තියෙන්නේ. හරිද? එහෙනම් අපි මේ ටික එකෙන් එක හඳුනා ගන්න බලමු. මොනවාද ඇවිරුණු පද කියලා කියන්නේ? ඇවිරුණු පද කියලා කියන්නේ දැන් ඔය පැස්කල් භාෂාවේ නිර්මාතෘ ඉන්නවනේ නිකලස් වර්ත්. එයා පැස්කල් හදන්න පාවිච්චි කරපු භාෂා මේ වචන ටික තමයි ඇවිරුණු පද කියලා කියන්නේ. ඒවා කොයිම වෙලාවකවත් වෙනස් කරන්න බෑ. ඕනම භාෂාවකට ඇවිරුණු පද තියෙනවා. අපිට ඒවා වෙනස් කරන්න බෑ. සිංහල භාෂාවේ, ඉංග්‍රීසි භාෂාවේ, දෙමළ භාෂාවේ මේ ඕනම භාෂාවක ඇවිරුණු පද තියෙනවා. තේරුණාද මේ ඇවිරුණු පද කොයිම වෙලාවකවත්
වෙනස් කිරීමේ අයිතිය නැහැ. මේවා සිම්පල් අකුරු වලින් තමයි ලියන්නේ. ලියාගන්න ඇවිරුණු පද කියලා මාතෘකාවක්. පැස්කල් වැඩසටහනට ආවේනික වචන මාලාව ඇවිරුණු පද ලෙස හඳුන්වයි. මේවා සිම්පල් අකුරු භාවිත කර ලිවීම සිදු කරයි. උදාහරණ ලෙස program, var, const, begin, write ඔය ඕකේ තියෙන වචන ටික ඊට අමතරව ඔය if, while, until, and, or, not, ඔය වගේ ගොඩාක් ඒවා තියෙනවා. ඉතින් අපිට ඔක්කොම ලියන්න බෑ. සෑහෙන ප්‍රමාණයක් මුළු පැස්කල් භාෂාවම නිර්මාණය වෙන්නේ ඇවිරුණු පද වලින්නේ. ඒ ඇවිරුණු පද විශාල ප්‍රමාණයක් තියෙනවා. හරි, අපි දෙවෙනි වර්ගයට එමු. හඳුන්වන පැස්කල් ප්‍රෝග්‍රෑම් එක. හඳුන්වන කියන්නේ මොනවාද? දැන් හඳුන්වන කියන්නේ මේ අපි හිතමු මේ දැන් උදාහරණයක් විදිහට ගත්තොත් ඇවිරුණු පදයක් කියන්නේ දැන් ළමයා කියන වචනේ ඇවිරුණු පදයක් සිංහල භාෂාවේ. බල්ලා කියන වචනේ ඇවිරුණු පදයක් සිංහල භාෂාවේ. හැබැයි ළමයාව හඳුන්වන්න නිමල් කියලා වචනයක් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ නිමල් කියන වචනය ඇවිරුණු පදයක් නෙමෙයි. බල්ලව හඳුන්වන්න ටොමි කියලා වචනයක් පාවිච්චි කරනවා වෙන එකක් පාවිච්චි කරන්න පුළුවන් වෙන වචනයක්. එතකොට ඒක හඳුන්වනයක්. ඒ කියන්නේ මේ ඇවිරුණු පද කියන જાතිය අපිට වෙන වෙන වැඩවලට පාවිච්චි කරන්න බෑ. අපි ගහක් පෙන්නලා ළමයා කියන්නේ නැහැනේ. ළමයා පෙන්නලා තමයි ළමයා කියන්නේ. එතකොට ඒක තවදුරටත් විස්තර කරන්න ඕන නම් අපිට හඳුන්වන පාවිච්චි කරන්න පුළුවන්. එතකොට හඳුන්වණය කියන එක දැන් ළමයා කියන එක ළමයා කියන වචනේ නිර්මාණය වෙලා තියෙන භාෂාව තුලින් කාලයත් එක්ක. හැබැයි නිමල් කියන වචනේ තෝරගන්නේ අම්මා හරි තාත්තා හරි ඒගොල්ලොට කැමති විදිහට අපේ ළමයට අපි නිමල් කියලා දාගන්නවා. කාටවත් ප්‍රශ්නයක් නැහැ නේ. අන්න ඒ වගේ ඒවට තමයි අපි හඳුන්වන කියලා කියන්නේ. එහෙනම් වැඩසටහන ඇතුලේ ඔය තියෙන area of a circle ඒක මම වැඩසටහන ඇතුලේ මේ වෘත්තයක වර්ගඵලය හොයන්න ඕන කියලා ලියාගත්තු වචනයක්. A කියන්නේ වර්ගඵලය, R කියන්නේ අරය, pi කියන්නේ පයි වගේ. ඒවා ඔක්කොම ඇවිරුණු පද නෙමේ. හඳුන්වන පරිශීලකයා විසින් ප්‍රෝග්‍රෑමර් විසින් තීරණය කරපු වචන වලට අපි කියන්නේ හඳුන්වන කියලා. ඉතින් පරිගණක වැඩසටහනක පැස්කල් වැඩසටහනක හඳුන්වන පාවිච්චි කරන ප්‍රධාන අවස්ථා 4ක් ගැන කතා කරනවා. එකක් තමයි වැඩසටහන හඳුන්වන්න පුළුවන් අපිට හඳුන්වන වලින්. වැඩසටහන හැඳින්වීමට. ඊළඟට විචල්්‍ය හැඳින්වීමට පාවිච්චි කරනවා. ඒ වගේම නියත හැඳින්වීමට පාවිච්චි කරනවා. උප වැඩසටහන් හඳුන්වන්න පාවිච්චි කරනවා. ෆන්ක්ෂනල් ප්‍රොසීඩියරල් කියලා වර්ග දෙකක් තියෙනවා. උප වැඩසටහන් හඳුන්වන්න සාමාන්‍යයෙන් පැස්කල් වල හඳුන්වන්න පාවිච්චි කරනවා. අපි ලියාගමු මෙහෙම. පැස්කල් හඳුන්වනයක් මගින් පැස්කල් වැඩසටහනක් තුළ වැඩසටහන හැඳින්වීමට විචල්්‍ය හා නියත හැඳින්වීමට උප වැඩසටහන් හැඳින්වීමට හඳුන්වන භාවිත කරයි. මෙම හඳුන්වන පරිශීලකයා ක්‍රමලේඛන කරුවා විසින් මෙම හඳුන්වන ක්‍රමලේඛන කරුවා විසින් නිර්මාණය කරනු ලබන ඒවා වන අතර හඳුන්වනයක් නිර්මාණය කිරීමේදී සැලකිලිමත් විය යුතු කරුණු කීපයක් ඇත. හරි. දැන් මේ හඳුන්වනයක් නිර්මාණය කරද්දී ඔයා මොනවාද සැලකිලිමත් වෙන්න ඕන දේවල්? ඔයා මෙන්න මේ දේවල් ගැන හිතන්න ඕන හඳුන්වනයක් හදද්දී. මොනවාද මේ දේවල්?
අපි එක එක ලියා ගමු. පළවෙනි එක තමයි හඳුන්වනයක් සඳහා ඇවිරුණු පද පාවිච්චි කරන්න බෑ. පළවෙනි ලක්ෂණය තමයි ඇවිරුණු පද හඳුන්වන සඳහා භාවිත කළ නොහැක. පළවෙනි ලක්ෂණය. ඇයි ඒ? දැන් මං කිව්වනේ ඇවිරුණු පද කියන්නේ භාෂාවකට වෙන් වෙලා තියෙන වචන. ඒවා අපිට ඕන ඕන විදිහට පාවිච්චි කරන්න බෑ. අපි අපේ ගෙදර ඉන්න බල්ලට නමක් දාන්න යනවා. එතකොට නම දාන්නත් අපි පාවිච්චි කරන්නේ ඇවිරුණු පදයක් න. ඒ කියන්නේ මම බල්ලට නමක් දානවා අපි හිතමුකෝ බල්ලට නමක් දානවා පූසා කියලා. දැන් ඒක ගැළපෙන්නේ නැහැ. ඒක හරියන්නේ නැහැ. කියන එක ඔයාලට පැහැදිලිනේ. ඒවා ඇවිරුණු පද ඒවා වෙන් කරලා තියෙන්නේ මේ දේවල් වලට. ඒකින්ද අපිට දෙයක් හඳුන්වන්න පාවිච්චි කරනවා නම් අපි ඇවිරුණු පද නැතුව වෙන වචනයක් පාවිච්චි කරන්න ඕන. අන්න පළවෙනි නීතිය තමයි ඇවිරුණු පදයක් සඳහා හඳුන්වනයක් සඳහා ඇවිරුණු පද පාවිච්චි කරන්න බෑ. දෙවැනි ලක්ෂණය තමයි ඇවිරුණු පද සම්බන්ධයෙන් අපිට මේ හඳුන්වන සම්බන්ධයෙන් කතා කරන්න තියෙන්නේ. ඉංග්‍රීසි අකුරකින් ආරම්භ විය යුතුය. දැන් අපි මේ පැස්කල් භාෂාවනේ කතා කරන්නේ. එතකොට ඉංග්‍රීසි අකුරකින් ආරම්භ වෙන්න ඕන. ඉංග්‍රීසි අකුරකින් ආරම්භ වෙන්න ඕන කියන්නේ දැන් subject 1 කියලා විචල්යක් ඕන අපිට. එතකොට මම මේකට sub 1 කියලා එකක් ලියා ගන්නවා. මේක මොකද්ද? ඇවිරුණු පදයක්. මේක හරි. හැබැයි ඔයාලට 1 sub කියලා ලියන්න බෑ. මේක වැරදි. ඉංග්‍රීසි අකුරකින් ආරම්භ වෙලා තියෙනවා. ඊළඟ ලක්ෂණය තමයි පළමු ඉංග්‍රීසි අකුරට පසුව මුලින් ලියන ඉංග්‍රීසි අකුරට පස්සේ ඉලක්කම් භාවිත කරන්න පුළුවන්. පළමු ඉංග්‍රීසි අකුරට පසුව ඉලක්කම් ලිවිය හැක. ඊළඟ ලක්ෂණය තමයි යටි ඉර හැර. යටි ඉර දන්නවනේ ඔයගොල්ලෝ. යටි ඉර අන්ඩර්ස්කෝර් එක මෙහෙම ලියන්නේ අපි. යටි ඉර හැර වෙන කිසිදු සංකේතයක් භාවිත කළ නොහැක. වෙන සංකේත බෑ කියලා මතක තියාගන්න. යටි ඉර හැර වෙන කිසිදු සංකේතයක් භාවිත කළ නොහැක. හරි යටි ඉර පාවිච්චි කරන්න පුළුවන්. ඒ අරගෙන වෙන ඇට් අරව මේවා සිම්බල් මොනවත් බෑ. ඊළඟ ලක්ෂණය වචන දෙකක් අතර හිස්තැන් තැබිය නොහැක. හිස්තැන් බෑ කියලා මම ලිව්වා. වචන දෙකක් අතර හිස්තැන් තැබිය නොහැක. දැන් මොකද මේ වචන දෙකක් අතර හිස්තැන් තියන්න බෑ කියන එකෙන් අදහස් කරන්නේ? දැන් number 1 නැත්නම් subject 1 කියලා ඔයාලට ලියන්න ඕන නම් sub 1 මෙහෙම ඈඩ් කරන්න බෑ. ඒක වැරදි. එක ළඟ ලියන්න ඕන. හැබැයි හිස්තැනක් ඕන නම් ඒ වෙනුවට ඔයාට යටි ඉර තියෙනවනේ ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒක හිස්තැනක් වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් ඔයාට. හිස්තැනක් කියන අදහස එතනින් ඉතින් තේරුම් ගන්න ඕන. ඉතින් ගොඩක් වෙලාවට දැන් සමහරු කරන්නේ හිස්තැන නැති හින්දා අර වචන වෙන් කරගන්න ඕනේ හින්දා දැන් ෆස්ට් නේම් වගේ විචල්යක් ලියන්න ඕන නම් ෆස්ට් කියලා සිම්පල් වලින් ලියලා නේම් කියන n එක කැපිටල් දාලා නේම් මෙහෙම ලියනවා. එතකොට එතනින් වචනයක් කැඩනවා කියන එක තේරුම් ගන්න පුළුවන්. ඉතින් එහෙමත් ලියන්න පුළුවන්. වචන දෙකක් අතර හිස්තැන තියන්න බෑ. යටි ඉර විතරයි පාවිච්චි කරනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. තව ලක්ෂණයක්
හඳුන්වනයක් අර්ථාන්විත විය යුතුය. මේ අපි ගන්න හඳුන්වන අර්ථාන්විත වෙන්න ඕන. මොකද්ද මේ අර්ථාන්විත විය යුතුයි කියන්නේ? දැන් අපේ ප්‍රෝග්‍රෑම් එක දිහා බලන්නකො. මේකේ වැඩසටහනට නමක් දීලා තියෙනවා මම. මොකද්ද මේ වැඩසටහනේ නම? හඳුන්වනයක් නේක. area of a circle. එතකොට ඒක අර්ථාන්විතයිද නැද්ද? ඒක අර්ථාන්විතයි. බලන්න මම හිස්තැන වෙනුවට ඒක යටිරත් පාවිච්චි කරලා තියෙනවා. ඒක අර්ථාන්විතයි. මේ වැඩසටහන දැන් කවදා හරි දවසක තව ඔයා දැන් අද ලියලා මේ ප්‍රෝග්‍රෑම් එක තව අවුරුද්දක් ගිහිල්ලා බැලුවත් බලපු ගමන් ප්‍රෝග්‍රෑම් එකේ නම තියෙන්නේ area of a circle කියලා. දැන් ඔයාලට තේරෙනවා මේක හදලා තියෙන්නේ වෘත්තයක වර්ගඵලය හොයන්න. එතකොට විචල්්‍ය ගත්තමම ARPI විදිහට. A කිව්වහම area වර්ගඵලය. R කිව්වහම අරය රේඩියස්. PI කිව්වහම පයි අගය. දැන් ඔකට මට XYZ ගන්නත් තිබුණා. වර්ගඵලයට x අරගෙන අරයට y අරගෙන පයි අගයට z අරගෙන මට ඕක හදන්න තිබ්බා. හැබැයි ඊට වඩා මේක අර්ථාන්විතයි. ඒකින්ද හඳුන්වන වෙන් කර ගන්නකොට ඒවා අර්ථාන්විතව වෙන් කර ගන්නවා නම් වැඩසටහන පස්සේ බලනකොට කෙනෙකුට ඒක පැහැදිලි කරගන්න ලේසි. හරි අර්ථාන්විත විය යුතුය කියන එකත් ලියා ගන්න. හරි ඊළඟ එක කාරක රීති. මොනවද මේ කාරක රීති කියලා කියන්නේ? දැන් අපිට සිංහල භාෂාවේ හරි ඉංග්‍රීසි භාෂාවේ හරි භාෂණය කරන්න ඕන කොහොමද කියන එක ගැන විදිහක් තියෙනවනේ. දැන් සිංහලෙන් නම් මම ගෙදර යනවා. හැබැයි ඉංග්‍රීසියෙන් I home go කියලා කියන්න බෑ අපිට. නේද? එතකොට ඒකේ ඒ භාෂාව පාවිච්චි කරන්න ඕන විදිහක් තියෙනවා. සිංහලෙන් බැලුවොත් ඒක අපි හරවලා මම යනවා ගෙදර කියලා අදහසට ලියන්න ඕන. ඉංග්‍රීසියෙන් ලියනවා නේ. එතකොට ඒ එක එක භාෂාවල තියෙන කාරක රීති. තේරුණා නේද? මේ භාෂණය පාවිච්චි කරන්න ඕන රීති ඒවා. ඒවා වෙනස් කරාම භාෂාවේ අර්ථය වෙනස් වෙනවා. අන්න ඒ වගේ මේ පැස්කල් වැඩසටහනකත් කාරක රීති කියලා රීතියක් තියෙනවා. ඔයාට කිසිම කාරක රීතියක් වෙනස් කරන්න බෑ. ඔය වැඩසටහනේ බලන්න ඔය තියෙන 32 තියපුවා ඒවා කාරක රීති විදිහට සලකනවා. ඔය අපි ඉංග්‍රීසි වලදී අපි is are නේද ඒ වගේ වචන පාවිච්චි කරන්නේ. ඒවා පාවිච්චි කරන විදිහ වෙනස් කරන්න බෑනේ අපිට. ඒ වගේ සිංහල භාෂාවේ අපි ඕන තරම් ඒ වගේ කාරක පාවිච්චි කරනවා. මූර්තද ණයන්න ලියන්න ඕන තැන්, දන්තද ළයන්න ලියන්න ඕන තැන් සද්දයකට වෙනවනේ. තේරුණා නේද? හැබැයි අදහස් වෙනස් වෙනවා. ඒකින්ද එහෙම හරියටම කාරක රීති පාවිච්චි කරන්න ඕන. උදාහරණයක් විදිහට අපි පැස්කල් වැඩසටහනක විචල්්‍ය වෙන් කිරීම ගන්නකො. කොහොමද කාරක ලියවෙන්න ඕන? VAR කියලා ලියන්න ඕන. ලියලා විචල්්‍යයට නමක් දෙන්න ඕන. දීලා 32ක් දාන්න ඕන. දීලා එක මං කොටස් ටික පස්සේ නම් කරන්න. දත්ත ප්‍රරූපය දාන්න ඕන මෙහෙම. දාලා තිත්කමාව දාන්න ඕන. එතකොට මේක අපි කාරක රීතියක් විදිහට සලකනවා. මේ විදිහට ලියන්න නැතුව විචල්යක් වෙන් කරොත් ඒක වැරදි. එතකොට මේවට කාරක රීති කියනවා. ඉතින් ওই විදිහට අපි ලියන හැම පේලියකම කාරක රීති තියෙනවා. ওই පේලියේ තියෙන කාරක රීති වැරද්දුවොත් මේ ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්නේ නැහැ. තේරුණා නේද? කාරක රීති වලට වරද්දන්න බෑ කොයිම වෙලාවකවත්. ලියාගන්න එකට කාරක රීති මගින් පැස්කල් වැඩසටහනක ආකෘතිය පවත්වා ගනී. මේවා වෙනස් කිරීමෙන් කේතය ක්‍රියාත්මක නොවිය හැක. උදාහරණයක් ලෙස පැස්කල් වැඩසටහනක විචල්්‍ය වෙන් කිරීම සඳහා කාරක රීතිය පහත දැක්වේ. මේක ලියා ගන්න ඕන VAR ඔහොම එන්නේ. මේකෙන් අදහස් කරන්නේ නියත වෙන් කරන විචල්්‍ය වෙන් කරනවා කියන එක. අපි ඒව පස්සේ කතා කරමු.
මේ තමයි විචල්්‍ය මේ දත්ත ප්‍රරූප එහෙම එන්නේ. ඒක වුණ නැහැ නිකන් ඔය ෆෝමැට් එක ලියා ගන්නවා අන්තිමට තිත්කමව දාලා ඉවර කරන්න ඕන. ඊළඟට අපේ මාතෘකාව කාරක. එතකොට සාමාන්‍යයෙන් කාරක ගැන අපි ඉගෙන ගත්තා Excel වලදීත්. දැන් කාරක සාමාන්‍යයෙන් පැස්කල් වැඩසටහනක් ඇතුලේ අපිට ගණිත කාරක කියලා જાතියක් ගැන ඉගෙන ගන්න පුළුවන්. තාර්කික කාරක කියලා જાතියක් ගැන ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම සැසඳුම් කාරක කියලා කාරක වර්ගයක් ගැනත් ඉගෙන ගන්න පුළුවන්. එතකොට අපි ඉස්සෙල්ලාම බලමු ගණිත කාරක කියන්නේ මොනවද කියලා. ගණිත කාරක කියලා කියන්නේ සංඛ්‍යා ආශ්‍රිත කටයුතු වලට අපි පාවිච්චි කරන ඒවා. අපි Excel වලදීත් ඉගෙන ගත්තානේ ගණිත කාරක. එතකොට එකතු කිරීම addition කියලා කියනවා add, අඩු කිරීම subtraction sub, ගුණ කිරීම multiplication සහ බෙදීම division. එතකොට මේ ටිකට අමතරව තව පැස්කල් වල පාවිච්චි වෙන කාරක දෙකක් තියෙනවා. ඒක අකුරු වලින් ලියන්නේ mod කියලායි simple mod ඒ වගේම div කියලායි. එතකොට මේ බෙදීම ආශ්‍රිතව තමයි මේ තුනම ගැන අපිට කතා කරන්න වෙන්නේ. මේ තුනම බෙදීම ආකෘති. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා 10 3ෙන් බෙදන්න කිව්වොත් මේකේ උත්තරේ වෙන්න ඕන 3.3333333 වගේ උත්තරයක්. හැබැයි ඔයා 10 මොඩ් කරන්න කිව්වොත් 10 මොඩ් කරන්න කිව්වොත් 3ෙන් උත්තරේ එන්නේ 1යි කියලා. ඒ වගේම 10 ඩිව් කරන්න කිව්වොත් 3ෙන් උත්තරේ එන්නේ 3යි කියලා. ඔයගොල්ලන්ට මතක ඇති අපි Excel වලදී කතා කරනකොට ওই ලබ්ධිය ශේෂය ගැන කතා කරා. අන්න ඒක තමයි මෙතනදි මේ බෙදීමේදී ක්‍රියාත්මක කරන්නේ. එතකොට 10 3ෙන් බෙදුවහම 10ට 3 ඒවත් 3යි ඉතුරු 1යි. මේකට අපි කියන්නේ ඩිව් එක නැත්නම් ලබ්ධිය. මේකට අපි කියන්නේ ශේෂය මොඩ් එක. එතකොට මේ ටිකට අපි කියනවා මොනවා කියලාද? ගණිතකාරක කියලා. ගණිතකාරක 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඔන්න උදාහරණයකුත් මම පැත්තකින් පෙන්නලා තියෙනවා. මෙතන ඉඳලම උදාහරණ. ඔය ටික උදාහරණ. හරි. ඊළඟ කාරක જાතිය. දෙවැනියට අපි කතා කරන කාරක જાතියට අපි කියනවා සැසඳුම් කාරක කියලා. මොනවද මේ සැසඳුම් කාරක කියලා කියන්නේ? අපිට පුළුවන් එක එක ප්‍රකාශන සංසන්දනය කරන්න සැසඳුම් කාරක පාවිච්චි කරලා. ඒකට සැසඳුම් කාරක වලට අපි කතා කරගත්ත මතකද ඕගොල්ලොන්ට Excel වලදී ඔය සමාන කිරීම විශාලයි කුඩයි හෝ සමානයි විශාලයි හෝ සමානයි අන්න ඒ වගේ ඒවට තමයි අපි සැසඳුම් කාරක කියලා කියන්නේ. සැසඳුම් කාරකයක් සාමාන්‍යයෙන් ඔය if වගේ ඒවට while වගේ ඒවට තමයි ගැලපෙන්නේ. අපි ව්‍යාජකේත ලියද්දී මතක ඇතිනේ ව්‍යාජකේත ලිව්වා නේද? එතකොට ව්‍යාජකේතවල අපි ඔය if අපි නැත්නම් while කියන එක වගේ number of customer කුඩයි 100ට වඩා එහෙම ලියන්නේ අපි. ඒවට තමයි සැසඳුම් කාරක කියලා කියන්නේ. එතකොට මේ සැසඳුම් කාරක අපිට වර්ග කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. කොහොමද? සැසඳුම් කාරක වර්ග කරන පළවෙනි සැසඳුම් කාරක වර්ගය තමයි සමාන equal. එතකොට මේකෙදි මේ සමානද බලනවා. එකෙන් අදහස් කරන්නේ x සමානද 5ට. මෙහෙම කෝඩ් එකක් අපි ලිව්වොත් if x සමානයි 5 then මේකෙන් කියන්නේ x වලාගේ 5ට සමාන නම් x හි අගය 5ට සමාන නම් කියන අදහස තමයි මේකෙන් එන්නේ. සමාන ලකුණ. සමානද බැලීම කියන අදහස ඒකේ තියෙනවා. ඊළඟට අසමානද බැලීම. පළවෙනි එක සමානද බැලීම, දෙවෙනි එක අසමානද බැලීම. ඊළඟ එක විශාලද බැලීම. සමානද අසමානද විශාලද
කුඩාද ඊට පස්සේ විශාල හෝ සමානද වෙනම ලියන්නේ දෙක විශාල ලකුණු ලියලා ඊට සමාන ලකුණ විශාල හෝ සමානද කුඩා හෝ සමානද ඔන්නවට අපි කියනවා සැසඳුම් කාරක කියලා ඒ ටිකත් ලියා ගන්න අපිට තව විශේෂ දෙයක් මේකෙදී ආයෙ කතා කරන්න තියෙනවා ඔය සමාන ලකුණ ගැන දැන් සාමාන්‍යයෙන් අපි සමාන ලකුණ පාවිච්චි කරනවා සමානද බලන්න පැස්කල් වැඩසටහනක් ඇතුලේ සමානද බලන්න පාවිච්චි කරන්නේ සමාන ලකුණ. හැබැයි සමාන කරනවා කියලා එකකුත් තියෙනවනේ. අපි ඒකට කියන්නේ assigning කියලා. ඒ කියන්නේ දැන් x වල අගය 5ට සමාන කරන්න ඕන නම් 32යි සමාන ලකුණ දාලා තමයි 5 ලියන්න ඕනේ. එතකොට 5 x වලට යනවා. මේ මොකද්ද? සමාන කිරීම. මේ මොකද්ද? මේ මං කලින් කිව්වේ මේ සමානද බැලීම. එතකොට මේ දෙක අතර වෙනසක් තියෙනවා මතක තියාගන්න. එතකොට මේක තමයි අපි සැසඳුම් කාරක යටතේ කතා කරපු සමාන. මේක සැසඳුම් කාරකයක් නෙමෙයි. මේක පැවරුම් කාරකයක්. මේකට අපි කියන්නේ පැවරුම් කාරක කියලා. ඔයගොල්ලන්ට පැවරුම් කාරක උගන්වන්නේ නැහැ. එනකොට මේ සමාන ලකුණ ගැන අපි මතක තියාගන්න. අපේ ප්‍රෝග්‍රෑම් එකේ මෙහෙම තැනක් තිබ්බා. වර්ගඵලය සමානයි කියලා ලියද්දි 32යි සමාන දාන්න ඕනේ. එතකොට මේකෙදි සමාන කිරීම සහ මේකෙදි සමානද බැලීම කියන අර්ථය එනවා. ඒක අපි තරුවක් දාලා ලියා ගමු. පැස්කල් වැඩසටහනක් තුල සමාන ලකුණ භාවිත කරන්නේ සැසඳුම් කාරකයක් ලෙස වන අතර නමුත් මෙන්න මේක 32 සහ සමාන ලකුණ. ඔහොමම ලියා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. පැස්කල් වැඩසටහනක් තුල පැවරුම් කාරකයක් ලෙස භාවිත කරයි. පැවරුම් කාරකයක් ලෙස පාවිච්චි කරන්නේ මේක. හරි? අනු උදාහරණයක් මම මෙතන ලියලා තියෙනවා. මොකක්ද උදාහරණේ? පැවරුම් කාරකයක් විදිහට පාවිච්චි කරද්දී සමාන කිරීම කියන අදහස ඒකෙන්නේ. සැසඳුම් කාරකයක් විදිහට පාවිච්චි කරද්දී සමානද බැලීම කියන එකයි ඒකේ එන්නේ. ඉතින් මේ අදහස් දෙක එතන වෙනස්. හැබැයි අපි ලියපු ප්‍රෝග්‍රෑම් එකේ තව දෙයක් එතන තියෙනවා. මම මේ පයි අගය සමාන කරන්න පාවිච්චි කරලා තියෙනවා සමාන ලකුණ විතරක්. ඒක සමාන කිරීම. ඒ අර විචල්්‍ය නියත වෙන් කිරීමේදී තියෙන සම්මතයක්. ඒක අපි විචල්්‍ය නියත ගැන කතා කරනකොට බලමු. අපි දැන් ඔය ඊට පස්සේ මේ ප්‍රෝග්‍රෑම් එකේ මේ පියවර පහට එන්න එපා. ඒ පහ කතා කරන්නත් තියෙනවා අපිට. හරි? දැන්ට ඒගොල්ලෝ ඒ නම විතරනේ ලියාගත්තේ. රයිට්. එතකොට ඔය තමයි ඔන්න පැවරුම් කාරක සහ සැසඳුම් කාරක අතර පොඩි වෙනස්කමක් මම එක පැවරුම් කාරකයක් අරගෙන කියලා දුන්නා. ඊළඟට අන්තිම જાතිය තමයි තර්ක කාරක. තර්ක කාරක. මොකද්ද මේ තර්ක කාරක කියලා කියන්නේ? තාර්කික ප්‍රකාශන අපි සංසන්දනය කරන්න ගන්නවනේ. ඒකත් අපි Excel වලදී කතා කරා. තාර්කික කාරක. එතකොට තාර්කික කාරක යටතේ අපිට කතා කරන්න තියෙන්නේ සිම්පල් වලින් ලියමු. and එකයි o එකයි not එකයි. and කියලා කාරකයක් තියෙනවා, o කියලා කාරකයක් තියෙනවා, not කියලා කාරකයක් තියෙනවා. දැන් මේවා අපිට ලියන්න පුළුවන් මෙහෙම. 5 විශාලයි 4ට සහ 6 විශාලයි 3ට. දැන් සංඛ්‍යා මතකද ඕගොල්ලොන්ට සංඛ්‍යා 3කින් විශාල සංඛ්‍යාව හොයන්න අපි ලියනවා. එතකොට අපි ලියන්නේ if number 1 විශාලයි number 2 සහ number 1 විශාලයි number 3 then මම ලියන්න පුළුවන්. ඉතින් මේ තියෙන කාරකය තාර්කික කාරක 3යි and or not ලියා ගන්න ඒ ටික. ඉතින් ඊළඟට අපිට පාවිච්චි කරන්න තියෙන්නේ මේ අක්ෂර ඉලක්කම් සහ වචන කියන જાතිය. අක්ෂර ඉලක්කම් සහ වචන කියන ඒවාට ලොකු විස්තරයක් ලියන්න දෙයක් නැහැ. අක්ෂර ඉලක්කම් වචන කියන ඒවා ඔය enter radius area is කියන වචන දෙකනේ උතන විශේෂයෙන්ම. ඊට පස්සේ අර 22 බෙදීම හතගත්තු සංඛ්‍යා දෙක. දැන් මේ වැඩසටහනේ මට කවුරු හරි කල්පනා කරලා කියන්න බලන්න
22 බෙදීම 7 වෙනුවට ඔය වැඩසටහනට ඔයා දැම්මොත් 100 බෙදීම 5 කියලා. පයියගේ 100 බෙදීම 5යි කියලා දානවා. ප්‍රෝග්‍රෑම් එක කියයිද මේක නෙමේ පයියගේ වෙන්න ඕන මෙහෙමයි කියලා? නෑ. එයා එහෙම කියන්නේ නෑ. එයා 100 බෙදීම 5 උතන්ට දාගෙන ගාන හදනවා. ඒ 22 බෙදීම 7 කියන්නේ මිනිස්සු හදාගත්තු සම්මතයක්. ඒවා ඔය වැඩසටහනට අදාළ නෑ. ඔයා ඕක එතන 100 බෙදීම 5 දැම්මොත් එන උත්තරේ වැරදි. වර්ගඵලය වැරදි. හැබැයි ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්න ඒකේ බාධාවක් තිබ්බේ නෑ. enter radius කියන එකට ඔයා ලියනවා අරය ඇතුළත් කරන්න කියලා සිංග්ලිෂ් වලින් ලියනවා. සිංග්ලිෂ් අපිට පාවිච්චි කරන්න පුළුවන් මේක ඇතුළේ. අරය ඇතුළත් කරන්න. ඔහොම ලියන්න පුළුවන් ඔයාලට. ප්‍රශ්නයක් නැහැ. එරර් එන්නේ නැහැ. සිංහල ටයිප් කරන්න බෑ පැස්කල් ඇතුළේ. ඒක නැත්තම් සිංහල අකුරුත් ගන්න පුළුවන්. සිංහල බෑනේ පැස්කල්. ඉතින් ඒකින්ද ඉංග්‍රීසියෙන් ඔහොම ලියන්න පුළුවන්. වර්ගඵලය කියලා මෙහෙම ලියනවා. වර්ගඵලය වන්නේ මේ ඉංග්‍රීසියෙන් ලියනවා. ඒ කියන්නේ මේ අක්ෂර ඉලක්කම් වචන කියන જાතිය ඔයාට ඕන විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එන එකත් ලියා ගන්න. අන්තිම එක පැස්කල් වැඩසටහනක් තුල අක්ෂර ඉලක්කම් සහ වචන ආකෘති පරිශීලකයාට අවශ්‍ය පරිදි භාවිත කළ හැකිය. ඉතින් ඔය තමයි පැස්කල් වල මූලික ආකෘතිය. එතකොට අපිට දැන් ප්‍රෝග්‍රෑම් ලියන්න පටන් ගන්න තමයි තියෙන්නේ. එතකොට අර පේලි පහෙන් මොනවද කරන්නේ? ඒක ගැන අපිට ටිකක් කතා කරන්න තියෙනවා. ප්‍රෝග්‍රෑම් හඳුන්වනයක් කොහොමද ලියන්නේ? විචල්්‍ය නියත වෙන් කරන්නේ කොහොමද? begin එක ඊට පස්සේ මේ ප්‍රෝග්‍රෑම් එකේ අන්තර්ගතය ඔය if ලියන හැටි while ලියන හැටි ඒ ටික අපි ඊළඟ ලෙසන් එකෙන් බලමු.